ප්‍රේමය ප්‍රේමයට පමණක් සීමා නොවන උත්තුංග පාරමිතාවක් බවත් එකම එක පපුවක් වෙනුවෙන් ගැහෙන හද ගැස්මක් බවත් ඇය ඔබට පසක් කරලන්නේය. සාරියට ඔයා හරිම ලස්සනයි. ඔයා දන්නවද මේක? එදා මෙදා තුර පිරිමි ගෑනුන්ව හම්බ වෙන මුල් තප්පර 10දී ඔය කතාව ඔය විදියටම කියනවා. ප්‍රේමයේ නොකියවූ පරිච්ඡේදය මීරා. වාසව බදුගේ සිනමා නිර්මාණයක්. සුමිත්‍රා රාහුබද්ද සිනමා ආමන්ත්‍රණයක්. මේ ආදරණීය සිනමා සිතුවම බලන්න ආදරයට ආදරය කරන දකුණු කොරියාවේ ඉන්න ඔයත් එන්න. නොවැම්බර් 9 CGV සිනමා සුවෝල්. නොවැම්බර් 16 CGV සිනමා දේගු. නොවැම්බර් 23 CGV සිනමා උල්සා. ප්‍රවේශ පත්‍ර වෙන් කරවා ගැනීම සඳහා විමසන්න. ඔන්ලයින් ප්‍රවේශ පත්‍ර සඳහා පිවිසෙන්න. ගෙන්වා බෙදා හැරීම AR Entertainment.